ඔය බිසි නා. යහපන්. සල්ලි ඔබට කතා කරපන් කොල්ලොන්ට. අනේ ඔය කතා කරපන් ඔය මං තාර ගාලා දෙන්නම්. මාව උඩට ගත්තේ ප්‍රේක්ෂක ප්‍රතිචාර. සිංහල රැප තම මේ මිතුර මගේ අතිජාත ආසයි සින්දු වලින් දුක නසන්න මං එකක් නෑ අර සම්බන්ධ මේ සීයෙන් නම් මේ පැත්තන. Free Fire. Free Fire ගැන කතා කරොත් එහෙම Free Fire දැන් මම ගහන්න පටන් අරගෙන ගොඩාක් කල් වෙනවා. ඒත් මම නැවැත්තුවා. දැන් අවුරුදු දෙකකට විතර කලින් මම නැවැත්තුවා. ඉතින් නැවැත්තුවට පස්සේ ගොඩක් අය මේ වෙනකොට කියනවා ආයෙ චැනල් එක පටන් ගන්න, ආයෙ ගේමින් කරන්න, ආයෙ ගේමින් විදුව ඕනේ, ඔහොම ගොඩක් දේවල් කියනවා. ඉතින් මම හිතුවා ඔයගොල්ලන් ඉල්ලීම මත, හරිද, වැඩි ප්‍රේක්ෂක ඉල්ලීම මත ගේමින් විදුව ආයෙ දෙන්න. ගිල්ඩ් එකට වී බැජ් තුනක් ගෙනාවා මචං, හරිද? මේ වී බැජ් හම්බුන එකේ සතුටට මං ගිෆ්ට් ගොඩක් දෙනවා ඉතින්. ආයෙත් වී බැජ් පාර්ට්නර්ෂිප් එක ලංකාවට දෙනවා, ඉස්සරහට දෙනවා කියන්නේ මචං දුන්නේ නැති එකක් නැහැ. හරිද? දුන්නේ නැති එකක් නැහැ මචං. ඒ කාලේ ඉඳන් වී බැජ් දුන්නා. හැබැයි ඒක වැඩිය ප්‍රසිද්ධ වුණ නැහැ. ඒක තමයි වුණේ. කියන්නේ කවුරුත් නොකියපු දෙයක් මම කියන්න යන්නේ.